කොටුවේ ට්‍රේන් එක නැගලා අපි යන්න ඉන්නේ හැටන් වලට. හැටන් වලට ගිහිල්ලා අපි කියන්නම් අද අපි යන්නේ කොහෙටද කියලා. ඉතින් ඔයාලා හැටන් වලට යද්දී ඔයාලා ගොඩක් ලස්සන දුම්රිස් ස්ථාන ගොඩක් පසු කරන් තමයි ඔයාලා හැටන් වලට යන්නේ. ඔයාලා ගොඩක් ඒ අතර තවත් එක් සුවිශේෂී දුම්රිස් ස්ථාන. අපි දැන් හැටන් වලට ඇවිල්ලා ඉන්නේ. අද අපි යන්නේ ශ්‍රීපාද කරුණා කරන්න. ඉතින් අපි යමු ශ්‍රීපාද කරුණා කරන්න. අපි මේ පාර ශ්‍රීපාද කරුණා කරන්න තොරගත්තේ හැටන් නල්ලතනි පාර. ඉතින් ඔයාලට නල්ලතනින් පස්සේ ශ්‍රීපාද කරුණා කරන්න යද්දී මඟ දෙපස ගොඩක් කඩසාප්පුණක් හම්බෙනවා. අපි දැන් ඇවිල්ලා ඉන්නේ සම්හන් කලාපෙට. ඉතින් ඔයාලා පුළුවන් මේ කලාපෙදී නොමිලේ සම්හන් කෝප් එක රස විඳින්න. හැටන් නල්ලතනි පාරේ ඔයාලා ශ්‍රීපාද කරුණා කරද්දී ඔයාලට හම්බෙනවා ජපන් සාමවිහාරය. ඉතින් ඔයාලට පුළුවන් ජනගම ජපන් සාමවිහාරයට ගිහිල්ලා ශ්‍රීපාද කරුණා කරන්න. එහෙම නැත්නම් එන ගමන් ජපන් සාමවිහාරයට ගිහිල්ලා ගෙදර එන්න. අපිට ඊළඟට හම්බෙන්නේ සීත ගඟුල. ඉතින් සීත ගඟුල ගාවට තමයි ශ්‍රීපාද කරුණා කරන හැමෝම මුහුණත් පා දෝණය කරලා තමන්ගේ විඩාව නිවා ගන්න. දැන් අපි ඇවිල්ලා තවත් සුවිශේෂී ස්ථානයකට. ඒ තමයි ඉදිකටු පාන. ශ්‍රීපාද කරුණා කරන කිරිකොඩු හැමෝම මෙම ඉදිකටු පානේ තමන් ගෙත්තමක් අපූර්වට ගෙත්තම් කරනවා. ශ්‍රීපාද ස්ථානයේ උඩමළුවට. Dato la qualità del Paolo,
පහකට ගන්නට අවකාශ සලසා